එබන් යාළුවනේ ප්‍රොජෙක්ට් BS channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද දවසේ අපි ඔයාලට අලුත්ම වීඩියෝ එකක් අරගෙන යනවා අලුත්ම ටෙක්නිකල් ට්‍රෙන්ඩින් එකක් සම්බන්ධව. ඉතින් මේක අපි කවුරුත් කාගෙත් ෆෝන් වල තියෙන ඇප් එකක් ගැන තමයි අද දවසේ වීඩියෝ එක අරගෙන එන්නේ. ඉතින් මේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න කියලා ආරාධනා කරනවා. ගොඩක් වැදගත් වෙන දේවල් හැමෝටම මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් අපි වැඩේට බහිමු. තාමත් අපේ channel එක ඔයාලව subscribe කරලා නැත්නම් මේ YouTube වල ඔයාලා අපේ channel එක subscribe කරන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම notification on කරලා තියාගන්න කියලා ආරාධනා කරනවා. හරි අපි අද කතා කරන්නේ හෙලකුරු කියන ඇප් එක ගැන. හෙලකුරු කියන ඇප් එක අපි සාමාන්‍යයෙන් හැම කෙනෙක්ගේම ෆෝන් එක අපි සිංහල ටයිප් කරන්න තියාගෙන ඉන්න ඇප් එකක්. ඉතින් මේ ඇප් එකෙන් නොදන්න සෙටින් ගොඩක් ප්‍රමාණයක් ඔයාලා තියෙනවා. ඉතින් මේ දේවල් සම්බන්ධව අද අපි දවසේ කතා කරන්න යන්නේ. අපි වැඩේට බහිමු. ඉතින් මේකෙදී අපි සාමාන්‍යයෙන් හෙලකුරු ඇප් එක අපි සිංහල ටයිප් කරන්න පාවිච්චි කරනවා. තමිල් වලටත් මේක පාවිච්චි කරනවා. ඉතින් මම පෙන්නන්නම් ඔයාලට මේකේ තියෙන පොඩි සෙටින් එක සම්බන්ධව වැදගත් දෙයක් ඔයාලට. ඔයාලා මුලින්ම සාමාන්‍යයෙන් හෙලකුරු මැසේජ් එකක් ටයිප් කරද්දී SMS එකක් ටයිප් කරනවා නම් ඔයාලා මේ විදිහට කවර එක කන්ටැක්ට් එකක් සිලෙක්ට් කරගත්තට පස්සේ ඒ කන්ටැක්ට් එකට අපි සාමාන්‍යයෙන් SMS එකක් යවද්දී ඔයාලා කීබෝඩ් එක සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට තමයි පෙන්වනවා ඇත්තේ ගොඩක් වෙලාවට. ඉංග්‍රීසි වලින් තියෙනවා නම් ඉංග්‍රීසි කියලා තියෙනවා සිංහල වලට ගියාම සිංහල වලට ගියන් පස්සේ ඔයාගේ කීබෝඩ් එකේ සිංහල පෙන්වන්නේ ඉංග්‍රීසි අකුරට යටින් නම්. ඒ කියන්නේ ඉංග්‍රීසි වලට ඉංග්‍රීසි එක්කම පොඩියට නම් පෙන්වන්නේ ඔයා කීබෝඩ් එකේ සෙටින් හරියට සම්බන්ධ වෙලා නැහැ. නමුත් මේ විදිහට සමහර අය ටයිප් කරනත් පුරුදු වෙලා තියෙනවා කීබෝඩ් එකේ. ඉතින් ඒ වුණාට අපිට සමහරලාට මේකේ අපිට හොයාගන්න අමාරුයි, හල් කිරීම හොයාගන්න අමාරුයි, සමහර අකුරු හොයාගන්න අමාරුයි. ඒ වගේ ගැටලු ඇති වෙන්න පුළුවන්. ඉතින් කීබෝඩ් එක අපි ඉංග්‍රීසි වලට ගියාම ඉංග්‍රීසි අකුරත් සිංහල වලට ආවම තනිකර සිංහල අකුරත් පේන විදිහට තමයි සෙටින් හදාගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මේක කරන්න කොහොමද කියලා මම ඔයාලට පෙන්නන්නම්. මේ බලන්න මේ විදිහට සාමාන්‍ය අපිට හොයාගන්න අපහසු ඉංග්‍රීසි වලට ගියාම පස්සේ සිංහල වලට ආවම පස්සේ අපි සිංහල අකුර පෙන්නන්නේ මේ විදිහට ඉංග්‍රීසි එකට යටින්. ඉතින් මේක අපිට හදන්න පුළුවන් මෙන්න මේ ක්‍රමයට. ඔයා හෙලකුරු කියන ඇප් එකට මේ විදිහට හෙලකුරු වලට යන්න නැත්නම් කීබෝඩ් එකේ සෙටින් බටන් එක ඔබන් හින්දිත් ඔයාලට සෙටින් වලට එන්න පුළුවන්. මේ හෙලකුරු ඇප් එකට ආවට පස්සේ ඔයාගේ මෙන්න මේ විදිහට ඔයාගේ හෙලකුරු ඕපන් වුණාන් පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට බෝල් එකේ පෙන්වන එයාලගේ ටිකක්. ඊට අමතරව බලන්න දකුණු පැත්තෙන් උඩින් මෙයාලට මෙතන තියෙනවා සැකසුම් කියලා එකක්. මෙන්න මෙතනින් තමයි අපි මේ කීබෝඩ් එක සම්බන්ධ සියලුම දේවල් කරන්න තියෙන්නේ. ඒ සැකසුම් ගියට පස්සේ මෙතන සෙටින් ප්‍රමාණයක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ සෙටින් ප්‍රමාණය ගියාට පස්සේ බලන්න ඔයාලට තියෙනවා මේකේ උඩින්ම තියෙන මේ බේසික් කියන යටතේ තියෙන ලැන්ග්වේජ් එක තෝරගන්න ඔයාලට සිංහල තමිල් කියලා භාෂා දෙකම ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් දැනට සිංහල පමණ අපි ඇඩ් කරගෙන තියෙන්නේ. ඒක බලන්න ඊට පස්සේ සිංහල ඉන්පුට් මෙතඩ් කියලා එකක් පහලින් තියෙනවා. ඒකේ තියෙන ස්මාර්ට් ෆෝන් ටික් කියලා එකක් තමයි දැනට ඇක්ටිව් වෙලා තියෙන්නේ. ඒ යටතේ තියෙන කීබෝඩ් එක තමයි තියෙන්නේ. අපි ස්මාර්ට් ෆෝන් ටික් කියන එක මාරු කරන්න අවශ්‍යයි වෙන මේ පහලින් තියෙන ස්මාර්ට් විජේසේකර කියන එකට. මෙන්න විදිහට දැන් මාරුලා තියෙනවා. ස්මාර්ට් ෆෝන් ටික් කියන එකේ කීබෝඩ් එක තමයි අපිට තන පෙන්වන්නේ. ඉතින් ස්මාර්ට් විජේසේකර කියන එක මාරු කරන් පස්සේ මේ විදිහට මාරු කරන්න ඔයාලා මාරු කරලා ගිහින් බලන්න කීබෝඩ් එක පෙන්වන්නේ කොහොමද කියන එක බලන්න. දැන් ස්මාර්ට් විජේසේකර කියන එක තියෙන්නේ. අපි මෙහෙම ගිහලා බලමු දැන් අපේ කීබෝඩ් එකේ සාමාන්‍යයෙන් අතන SMS එක ටයිප් කරද්දී අපිට කොහොමදයි අපේ කීබෝඩ් එක පෙන්වන්නේ කියන එක. මම කලින් මැසේජ් එකට මේ විදිහට යන්නම්. ටයිප් කරන කියලා මේ බන් දැන් අපිට කීබෝඩ් එක මේ විදිහට එනවා. මම මැසේජ් එක ගන්න මේ විදිහට. ඒ ගත්තන් පස්සේ බලන්න ඔයාලට හොයාගන්න පුළුවන්. දැන් සිංහල වලට ආවම පස්සේ අපිට තනිකරම සිංහල අකුර පමණයි පෙන්වන්නේ. ඉංග්‍රීසි වලට ඉංග්‍රීසි අකුර, සිංහල වලට ආවම සිංහල අකුර. ඉතින් මේක තමයි අපිට පාවිච්චි කරන්න අවශ්‍ය කීබෝඩ් එක වෙන්නේ. ඉතින් අර ක්‍රමයෙන් නැතු මේ විදිහට අපි කීබෝඩ් එක පාවිච්චි කරන්න පුළුවන් නම් ඔයාලට ගොඩක් පහසු වෙයි අකුරු ටයිප් කරද්දී සිංහල මැසේජ් එක ටයිප් කරද්දී ගොඩක් වල වර්ධිනේව අඩු වෙයි. ඉතින් අකුර වුණත් පැහැදිලිව පේනවා. ඉතින් මේක ගොඩක් වැදගත්. මොකද සිංහල ඉංග්‍රීසි කීබෝඩ් එක නැත්නම් සිංහල වලට ආවම පස්සේ ඉංග්‍රීසි අකුර යටින් තමයි සිංහල අකුර සමහරවට පෙන්වන්නේ. ඉතින් මේකේ හල් කිරීම එහෙමත් ගොඩක් පහසුයි. අපි කැප්ස් ලොක් කරන් අපි මේ ඇරෝ එක ටච් කරන් පස්සේ අපිට මේ විදිහට ඒකේ හල් කිරීම තියෙනවා. ඊට පස්සේ මූර්ධජ අකුරු ඒ ටික ගන්න පුළුවන්. ඒක ඉතින් ගොඩක් පහසුයි මේ විදිහේ කීබෝඩ් එක ඔයාලා පාවිච්චි කරන්න පුරුදු වෙන්න පුළුවන් නම් මේක ඔයාලා ෆෝන් එකේ අර පරණ ක්‍රමයට නම් තියෙන්නේ කියලා දුන්න. මේ ක්‍රමයට ඔයාලා try කරලා බලන්න ඔයාලට පහසු වෙයි මේක කීබෝඩ් එක පාවිච්චි කරද්දී. අතරම මේ විදිහට ඉංග්‍රීසි ටයිප් කරන ඉංග්‍රීසි වලට ගියා සිංහල වලට ආවා සිංහල වලින් අවශ්‍ය අකුරු ටික අපිට ඉක්මනට හොයාගෙන ටයිප් කරගෙන යන්න පුළුවන්. මේක ගොඩක් වැදගත් වෙයි ඔයාලට try කරලා බලන්න කියලා ආරාධනා කරනවා මේ විදිහේ සෙටින් එකක් ඔයාලා ෆෝන් එකට දාලා. හරි. අපි බලමු ආයෙ මොනවද මේ අපේ හෙලකුරු ඇප් එකේ තියෙන සෙටින් ටික කියලා ඊට අමතරව. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට voice typing කියලා එකක් තියෙනවා. ඒක අපිට මේ on කරලා තියාගන්න පුළුවන් voice typing වලට. ඊට පස්සේ තාම මේ setting වලට බලන් ගියට පස්සේ බලන්න ඔයාලට පෙන්වන්න පුළුවන් message එක සාමාන්‍යයෙන් අපි type කරද්දී බලන්න අපි මොන හරි SMS එකක් type කරනවා නම් මේ විදිහට සිංහල language එක දාලා බලන්න අපිට පහලින් මේ word prediction එකක් කියලා දෙන මෙන්න මේ විදිහට නේ. අපි මොකක් හරි එකක් type කරනවා නම් ඒකට ආසන්නෙන් යන වචනයක් එයා යෝජනා කරනවා. එහෙම නැත්නම් අපේ ෆෝන් එකෙන් මේ ඇප් එක හරහා අපි මොන හරි type කරා නම් ඒ type කරපු ඇප් එකේ අකුරු දෙක තුන
අපි ටයිප් කරද්දී යා යෝජනා කරනවා ඔයා ටයිප් කරන්න මේකදයි කියන එක තමයි යා ඒ පහලින් යෝජනා කරන්නේ. මේ විදිහට අපිට මොනවා ටයිප් කරනවා නම් ඒක අපිට යෝජනා කරනවා. ඉතින් අපි කලින් ගහපු මෙසේජ් එකක් වුණත් ආසන්නෙන් අකුරක් දෙයක් වදිනකොට අපිට මේ මෙසේජ් එක ඒ විදිහටම මේ අපිට මේ පහලින් යා ප්‍රෙඩික්ට් කරලා දෙනවා මේක තමයි ඔයා ටයිප් කරන්න මේකද කියලා. ඉතින් මේක සමහර අය ගොඩක් කරදරයක්. ඉතින් ඒක අයින් කරගන්න තියෙන්නේ බොහොම පොඩි සෙටින් එකක් තියෙන්නේ. බලන්න ඒක මේ word prediction කියලා එකක් මෙතන ඔන්නලා තියෙනවා. මේ තියෙන්නේ ඒක. ඒක වඩ බලලා මෙතන ඕෆ් කරලා දාන්න. word prediction එක ඕෆ් කරාට පස්සේ ඔයාලට අර විදිහේ දැකින්න තියෙනවා. දැන් මම ඕෆ් කරා. දැන් ගිහිල්ලා පෙන්නන්නම් මෙතන SMS එක ටයිප් කරද්දී බලන්න අපි මොනවා හරි කලින් විදිහට මම කලින් වචන ටිකම ටයිප් කරලා පෙන්නන්න. මම හෙට එනවා හරි මොනවා හරි ඒ විදිහට. නැත්නම් අපි මේ ability කලින් ටයිප් කරද්දී ඒක දැන් මුළු මොනවද predict කරන්නේ නැහැ මෙතන. එයා එහෙම යෝජනා කරන්නේ නැහැ. අපි ඒක word prediction off කරා. ඒක ඉතින් ඔයාලා සමහර අයට prediction තියෙනවා සමහර අයට අවශ්‍ය නැහැ. ඉතින් ඒක නිසා මේ setting එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඒකත් ඔයාගේ ෆෝන් එකේ try කරලා බලන්න කියනවා. මොකද මේ සමහර අයට මේක ගැටලුවක් වෙලා තියෙන වගේ word prediction තියෙන එක. ඊට අමතරව මගේ ෆෝන් එක සාමාන්‍යයෙන් මම prediction on කරලා තියෙන. ඒ නිසා මම ඒක on කරලා තියා ගන්නවා. ඊට අමතරව බලන්න ඔයාලා බලන්න පුළුවන් ඔයාලට setting වල ගොඩක් දේවල් තියෙන්නේ මෙන්න මේ ඔයාගේ theme එක කියන එක. ඔයාගේ theme එක කියන්නේ ඔයාගේ keyboard එකේ පාට. keyboard එකේ පාටවල් සාමාන්‍යයෙන් මෙතනට කැමති පාටක් ඔයාලට ලස්සන පාටවල් මෙතනින් දාගන්න පුළුවන්. ඒ වගේම animation තියෙන ඒවාත් තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට මේ theme එක පාවිච්චි කරද්දී keyboard එකේ මගේ dark theme එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් ඔයාගේ battery life එක extend කරගන්න පුළුවන්. ඔයාගේ battery life එකේ කාලය battery සාමාන්‍යයෙන් පැය 2යි නම් තියෙන්නේ, පැය 3යි නම් තියෙන්නේ. ඒක පැයක් හමාරක් වැඩි කරගන්න පුළුවන් මේ වගේ dark theme එකක් පාවිච්චි කරන්න පුළුවන් නම්. අපි messenger dark theme ගැන කලින් කතා කරා. ඒ වගේ තමයි මේකත් dark theme එකක් නම් මේ බලන්න දැන් keyboard එක සම්පූර්ණයෙන්ම dark කළු පාට වුණා. ඉතින් ඒක අපේ power usage එක අඩු වෙනවා battery එකේ. ඉතින් ඒක නිසා ඒක try කරලා බලන්න පුළුවන් keyboard එකේ පාටවල එතනින් දාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට හෙලකුරු වල තියෙන setting කීපයක් තමයි අපි ඉතින් කතා කරේ. ඉතින් මේක ඔයාලට සමහරවිට මේ setting ටික ගොඩක් වැදගත් වෙයි. සමහර අයට මේ දේවල් කරදරයක් කළා මේවා හදාගන්න බැරුව ඉන්න අය තමයි ඉන්නේ. ඉතින් මේක බලලා දවසේ වීඩියෝ එක මේ විදිහට අපි ඔයාලට අවසන් කරනවා. ඉතින් අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. ඒ වගේම notification on කරලා තියන්න කියලා ආරාධනා කරනවා. මේ වගේ වැදගත් වීඩියෝ ඉස්සරහට බලන්න පුළුවන්. ඉතින් අපේ වීඩියෝ එක හොඳ නම් ඒක like එකක් දාන්න, ඔයාලගේ අදහස් comment කරන්න. ඒ වගේම යාළුවන්ට බලන්නත් share කරන්න කියලා ආරාධනා කරනවා. ස්තුතියි.